කිවි රෙඩි වෙන්න ෂයින් වෙන්න පින්නවල 76 වෙනි අලි බබා උපදී කියලායි කියන්නේ දෙස්විදෙස් සංචාරකයන්ගේ ආකර්ෂණයට පාත්‍ර වූ රඹුක්කන පින්නවල අලියානාථාගාරයේ 76 වෙනි අලි පැටියා ඉක්ුත් 20 වන දින උපත ලැබුවා පින්නවල අලියානාථාගාරයේ වයස 32ක් වූ ශාන්ති කෙනරට සහ වයස අවුරුදු 19ක් වූ පණ්ඩු හස්තියාට දාව මේ අලි පැටුවා උපත ලබා තිබෙන බවයි වාර්තා වෙන්නේ ශාන්ති කෙනර 1989 වර්ෂයේ වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුව මගින් පින්නවල අලියානාථාගාරයට බාර දෙන විට මාස 7ක කුඩා පැටියෙක් කියලා කියන්නේ දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න